සැබවින්ම දඹදිව කියලා කියන්නේ පුරාණ ශ්‍රී ලංකා භූමිය මත පැවති ප්‍රදේශයක් බව මගේ මේ ගවේෂණය තුළින්ද එළිදරව් වෙමින් පවතිනවා. බුදුන්ගේ පරිනිර්වාණයෙන් පසු එතුමන්ව මියගිය කුමාරයා ලෙස හඳුන්වා ඇති බව සඳහන් කරමි කියලා ඔහු විසින් සමුදක්වලා තියෙනවා. නමුත් මගේ මේ ගවේෂණය තුළ කිසිම අවස්ථාවකදී මට හම්බුනේ නැහැ බුදුන්ගේ පරිනිර්වාණයෙන් පස්සේ බුදුන් වහන්සේව ඩෙඩ් ප්‍රින්ස් විදිහට එමෙත මියගිය කුමාරයා විදිහට හඳුන්වනවා හෝ හඳුන්වලා තිබුණා කියන කිසිදු පිළිගත හැකි මූලාශ්‍ර සාක්ෂියක් මෙහිදී කිසිදු පුරාවිද්‍යා සාධකයක් හෝ මූලාශ්‍ර සාක්ෂියක් නොමැතිව ඇලෙක්සැන්ඩර් කනින්ග්හෑම්ගේ හිතලු ඔහු විසින් සාක්ෂි ලෙස ඉදිරිපත් කොට ඇති බවට ඔබට වැටහෙනු ඇතැයි මා විශ්වාස කරනවා. ගවේෂණය බුද්ධ පරිනිර්වාණය දඹදිව කුසිනාරානුවර මල්ල රජදරුවන්ට අයත්ව තිබූ උපවර්තන නම් වූ සාල උයනේ සිදු වූ බවට තමයි බෞද්ධ පොතපතේ සඳහන් වෙන්නේ. ඒ බව ත්‍රිපිටකයේ සූත්‍ර පිටකයේ දීඝනිකායේ මහා වග්ගෝහි එන මහා පරිනිර්වාණ සූත්‍රයේ මෙසේ සඳහන් වෙනවා. එහි සිංහල පරිවර්තනය මම ඔබට සඳහන් කරන්නම්. සිංහල පරිවර්තනයේ අවශ්‍ය කොටස් පමණක් මම ඔබට සඳහන් කරන්නම්. කුසිනාරා නුවරට එහි මල්ල රජුන්ගේ උපවර්තන නම් සල් උයනට එළඹෙන්නෙමුයි වදාළසේක. අනදයෙනි ක්ලාන්තයෙමි වැදහෙනු කැමැත්තෙමි වදාළසේක. සිහි නුවණින් යුතුව දකුණැලයෙන් සිංහ ශය්‍යාව කළාහ. ඒ අනුව බුදුන් වහන්සේ පිරිනිවන් පෑවේ කුසිනාරා නුවර මල්ල රජදරුවන්ට අයත්ව තිබූ උපවර්තන නම් වූ උයනෙහි බව සනාථ වෙනවා. මෙම කුසිනාරා නුවර පිහිටා තිබෙන්නේ ඉන්දියාවේ බවට සමාජයේ ඇතමෙක් මත ප්‍රකාශ කරන අතර තවත් පිරිසකගේ මතය වෙන්නේ එය නේපාලයේ පිහිටා ඇති බව. ඊටත් වෙනස් මතයක් ඉදිරිපත් කරන මෙරට කණ්ඩායම් කිහිපයක් කුසිනාරා නුවර මෙරට පිහිටා ඇති බවට මත පළ කරනවා. දඹදිව කියලා කියන්නේ වර්තමාන ඉන්දියාවයයි විශ්වාස කරන ඇතමෙක් බුදුන් වහන්සේ පිරිනිවන් පෑවේ ඉන්දියාවේ කාසියා කියන ස්ථානයේ කියලා විශ්වාස කරනවා. අද වැඩසටහන වෙන්වන්නේ ඉන්දියාවේ පිහිටා ඇතැයි කියන කුසිනාරා නුවර හෙවත් මේ කාසියා යන ස්ථානය පිළිබඳව මා කළ ගවේෂණයෙන් සොයාගත් කරුණු සම්බන්ධව ඔබ දැනුවත් කරන්න. ඉන්දියාව තුළ පිහිටා ඇතැයි සිතූ කුසිනාරා නුවර පිළිබඳව ගවේෂණ කටයුතු සිදු කරලා තියෙන්නේ එවකට බෙන්ගාලයේ රාජකීය හමුදාවේ මේජර් ජෙනරාල් වරයෙකු වුණු ඇලෙක්සැන්ඩර් කනින්ග්හෑම් කියන නිලධාරියා විසින්. ඔහු විසින් කුසිනාරා නුවර හඳුනා ගැනීම සඳහා මූලිකවම භාවිතා කරලා තියෙන්නේ චීන ජාතික භික්ෂූන් වන හියුන් සෑන් සහ ෆාහියන් හිමිවරුන්ගේ දේශාටන වාර්තා. ඇලෙක්සැන්ඩර් කනින්ග්හෑම් විසින් රචිත The Ancient Geography of India නැමැති ග්‍රන්ථයේ ඉන්දියාව තුළ කුසිනාරා නුවර පිහිටි ස්ථානය නිශ්චය කිරීමට දැක් වූ හේතු කාරණා සරල ලෙස සාරාංශගත කරොත් මේ වගේ සඳහන් කරන්න පුළුවන්. මුලින්ම චීන වාර්තාවල දැක්වෙන දුර ප්‍රමාණයන් සමග ඔහු විසින් උපකල්පනය කළ නගර අතර දුර ප්‍රමාණයන් නොගැලපෙන නිසා ෆාහියන් හිමිගේ වාර්තාවල වැරදි ඇති බව සඳහන් කරලා තියෙනවා. කලින් කරපු වැඩසටහනින් ඔබ දැනුවත් කරපු පරිදි චීන වාර්තාවල දැක්වෙන්නේ චීන භික්ෂූන් දඹදිව දේශයට කරපු සංචාරයකට අදාළ කාරණා මිස ඉන්දියාවේ කරපු සංචාරයකට අදාළ කාරණා නොවන බව නැවත වාරයක් සඳහන් කරන්න ඕනේ. නමුත් දඹදිව කියලා කියන්නේ ඉන්දියාවේ ඇති කරගත්ත වැරදි උපකල්පනය මත අදාළ ස්ථාන ඉන්දියානු භූමිය තුළ සෙවීමට යෑම නිසා මෙම අත්තරද්ද ඔහුට සිද්ධ වෙලා තියෙනවා. සැබවින්ම දඹදිව කියලා කියන්නේ පුරාණ ශ්‍රී ලංකා භූමිය මත පැවති ප්‍රදේශයක් බව මගේ මේ ගවේෂණය තුළින්ද හෙළිදරව් වෙමින් පවතිනවා. චීන දේශාටන වාර්තාවල සඳහන් දෑ මෙරට පිහිටි ස්ථාන සමග සැසඳීමේදී එය මනාව වැටහි යනවා.
මම නැවතත් අද වැඩසටහනේ මාතෘකාවට අදාළව කරුණු වෙත එළඹෙන්නම්. කුසිනාරනුවර කියලා කියන්නේ ඉන්දියාවේ කාසියා නැමැති ස්ථානය බවට සනාථ කිරීමට ඇලෙක්සැන්ඩර් කනින්හෑම් විසින් සඳහන් කරන ප්‍රධාන කාරණය වන්නේ එම ස්ථානයේ ඉදිකොට තිබූ ස්තූපයක්. ඔහු විසින් රචිත වාර්තාවේ 431, 432 සහ 433 යන පිටුවල දීර්ඝ වශයෙන් මේ පිළිබඳ ඔහු කරුණු දක්වලා තියෙනවා. ඒ කරුණු සාරාංශගත කරගත්තොත් මෙන්න මේ වගේ දෙයක් තමයි ඔහු විසින් සඳහන් කරන්නේ. බුදුන් වහන්සේ නිර්වාණය ලබාගත් ස්ථානයේ ස්තූපයක් ඉදිකොට ඇත. මෙතනදී මේ නිර්වාණය ලබාගත් ස්ථානය විදිහට ඇලෙක්සැන්ඩර් කනින්හෑම් අදහස් කරන්නේ බුදුන් වහන්සේ පිරිනිවන් පෑපු ස්ථානය. මෙය මියගිය කුමාරයාගේ කොටුව ලෙස හඳුන්වයි. ඔහු එතනදී සඳහන් කරලා තියෙන්නේ Fort of the Dead Prince කියන අර්ථයෙන්. මෙය මියගිය කුමාරයාගේ කොටුව ලෙස හඳුන්වයි. බුදුන්ගේ පරිනිර්වාණයෙන් පසු එතුමන්ව මියගිය කුමාරයා ලෙස හඳුන්වා ඇති බව සඳහන් කරමි. ඔහු එතනදී පාවිච්චි කරලා තියෙන්නේ Dead Prince කියන වචනය. බුදුන්ගේ පරිනිර්වාණයෙන් පසු එතුමන්ව මියගිය කුමාරයා ලෙස හඳුන්වා ඇති බව සඳහන් කරමි කියලා ඔහු විසින් කරුණු දක්වලා තියෙනවා. නමුත් මගේ මේ ගවේෂණය තුළ කිසිම අවස්ථාවකදී මට හම්බුනේ නැහැ බුදුන්ගේ පරිනිර්වාණයෙන් පස්සේ බුදුන් වහන්සේව ඩෙඩ් ප්‍රින්ස් විදිහට එහෙම නැත්නම් මියගිය කුමාරයා විදිහට හඳුන්වනවා හෝ හඳුන්වලා තිබුණා කියන කිසිදු පිළිගත හැකි මූලාශ්‍ර සාක්ෂියක්. ඇලෙක්සැන්ඩර් කනින්හෑම් ඊට පස්සේ සඳහන් කරනවා ඒ අනුව මෙම නාමය බුදුන්ගේ පරිනිර්වාණයත් සමග ඍජු සම්බන්ධයක් ඇති බව මාගේ කල්පනාවයි. මෙය බුදුන්ගේ මරණය සිදු වූ ස්ථානය කාසියා බවට ප්‍රකාශ කළ හැකි ප්‍රබල තර්කයකි කියලා. ඔහු විසින් දක්වපු කාරණා සංක්ෂිප්ත කරගත්තොත් මෙන්න මේ වගේ දෙයක් තමයි ඔහු සඳහන් කරන්නේ. බුදුන් වහන්සේ පිරිනිවන් පෑ ස්ථානයේ ස්තූපයක් ඉදි කරලා තියෙනවා. ඒ ස්තූපය නම් කරලා තියෙන්නේ Fort of the Dead Prince කියන අදහසින්. එහෙම නැත්නම් මියගිය කුමාරයාගේ කොටුව කියන අදහසින්. බුදුන්ගේ පරිනිර්වාණයෙන් පසුව එතුමන්ව මියගිය කුමාරයා එහෙම නැත්නම් Dead Prince ලෙස හඳුන්වා තියෙනවා. ඒ අනුව Dead Prince කියන නාමය බුදුන්ගේ පරිනිර්වාණය සමග ඍජු සම්බන්ධයක් ඇති බව මගේ කල්පනාවයි. ඒ අනුව බුදුන්ගේ මරණය සිදු වූ ස්ථානය කාසියා බවට ප්‍රකාශ කරන්න පුළුවන් කියන අදහස. ඒත් එක්කම ඔහු තවත් කාරණයක් සඳහන් කරනවා. 430 වන පිටුවේ තමයි ඒක සඳහන් කරලා තියෙන්නේ. ෆාහියන් හිමිගේ වාර්තා අනුව එම හිමියන් කුසිනාරානුවර දක්වා පැමිණීමට අතිවිශාල වනාන්තරයක් හරහා ගමන් කොට ඇති අතර එහිදී කැලෑ හරකුන් හා වල්ලලින් හමු වී ඇත. ඇත්තටම ෆාහියන් හිමිගේ වාර්තාවලත් මේ කාරණේ සඳහන් වෙනවා. ෆාහියන් හිමි කුසිනාරානුවර පිහිටි ප්‍රදේශය දක්වා ගමන් කිරීමේදී විශාල වනාන්තරයක් හරහා ගමන්ගත් බවත් එහිදී කැලෑ හරකුන් සහ වල්ලලින් හමු වී ඇති බවත් එම වාර්තාවේ සඳහන් වෙනවා. ඒ අනුව ඇලෙක්සැන්ඩර් කනින්හෑම් සඳහන් කරනවා මේ විදිහට මෙම කැලෑවෙන් කොටසක් අදටද දැකිය හැකි අතර එහි වල්ලලින් වාසය කරති. ඒ කියන්නේ මේ ෆාහියන් හිමිගේ වාර්තාවේ සඳහන් කරලා තිබුණු කැලෑවෙන් කොටසක් තමයි මේ කාසියා කියන ස්ථානයේ අදටත් තියෙන්නේ. එහි ඇතුලේ කැලෑව ඇතුලේ වල්ලලින් වාසය කරනවා. එතකොට ඒක මූලික කරගෙන ඇලෙක්සැන්ඩර් කනින්හෑම් ප්‍රකාශ කරනවා ෆාහියන් හිමිගේ වාර්තාවේ සඳහන් වන කැලෑවේ වල්ලලින් සිටියා මේ කාසියා කියන ස්ථානයට නුදුරින් තියෙන කැලෑවෙන් කොටසකට වල්ලලින් ඉන්නවා. එම නිසා මේ වල්ලලින් සිටීම තමයි ඔහු විසින් සඳහන් කරන්නේ කාසියා කියන ස්ථානය කුසිනාරානුවර බවට. ඒත් එක්කම 431 වන පිටුවේ මෙන්න මේ වගේ සඳහනක් යොදලා තියෙනවා. විල්සන් නැමැත්තා මුලින් යෝජනා කළ කාසියා නම් ස්ථානය කුසිනගර ලෙස මේ වන විට සාමාන්‍ය වශයෙන් පිළිගැනේ. ඒ කියන්නේ ඇලෙක්සැන්ඩර් කනින්හෑම් කුසිනාරානුවර විදිහට මේ කාසියා කියන ස්ථානය යෝජනා කරන්න කලින් විල්සන් කියන පුජ්‍යලයා විසින්
යෝජනා කරලා තිබිලා තියෙනවා කාසියා කියලා කියන්නේ කුසිනගර. එහෙම නැත්නම් කුසිනාරා නුවර කියලා. එතකොට ඒකත් තව කාරණයක් විදිහට ඇලෙක්සැන්ඩර් කනින්හෑම් දක්වනවා මේ විල්සන් නැමැත්තා මුලින් යෝජනා කළ කාසියා නම් ස්ථානය කුසිනගර ලෙස මේ වන විට සාමාන්‍ය වශයෙන් පිළිගනී. ඒ කියන්නේ සාමාන්‍ය වශයෙන් සමාජයේ පිළිගැනීමක් තියෙනවා. ඒකත් තව කාරණයක් විදිහට මේ කාසියා කියලා කියන්නේ කුසිනාරා නුවර යන බවට. මෙහිදී මූලික වශයෙන් මාහට අවශ්‍ය වන්නේ ඇලෙක්සැන්ඩර් කනින්හෑම් විසින් ඉන්දියාවේ කාසියා නම් ස්ථානය කුසිනාරා නුවර ලෙසට හඳුනා ගැනීමට උපයෝගී කරගෙන ඇති කරුණු කෙතරම් ප්‍රාථමිකද යන වග සම්බන්ධයෙන් ඔබව දැනුවත් කරන්න. මෙහිදී කිසිදු පුරාවිද්‍යා සාධකයක් හෝ මූලාශ්‍ර සාක්ෂියක් නොමැතිව ඇලෙක්සැන්ඩර් කනින්හෑම්ගේ හිතලු ඔහු විසින් සාක්ෂි ලෙස ඉදිරිපත් කොට ඇති බවට ඔබට වැටහෙනු ඇතැයි මා විශ්වාස කරනවා. අප විසින් ඩිස්ක්‍රිප්ෂන් එක යටතේ සඳහන් කර ඇති සබදිය ඔස්සේ අපි ලින්ක් එකක් දීලා තියෙනවා. ඒක ඔස්සේ ඔබටත් පුළුවන් ඇලෙක්සැන්ඩර් කනින්හෑම්ගේ වාර්තාව පරිශීලනය කරලා මෙහි සත්‍යාසත්‍යතාවය ඔබ විසින්ම තහවුරු කරගන්න.